ඔන්න ඉතින් අද අපි කිචන් ටිප්ස් වීඩියෝ එපිසෝඩ් එකේ දෙවෙනි වීඩියෝ එපිසෝඩ් එකත් එක්ක තමයි එකතු වෙන්නේ. ඉතින් අද ඔයගලන්ට මම අරන් ඇවිල්ලා තියෙන්නේ අපි සාමාන්‍යයෙන් අපේ නගරෙන් පිට ගියාම අපිට මේ දවස්වල ගොඩක් දෙහි ලාභයට ගන්න හම්බෙන වෙලාවල් තියෙනවා. ඒ දෙහි වැඩිපුර තියෙන පැතිවලින්. ඉතින් අපි දෙහි බීම හදන්න හිතාගෙන නැත්තම් අපි දෙහි ලුණු දෙහි හදන්න හිතාගෙන ටිකක් වැඩිපුර කිලෝ එකක් දෙකක් වගේ හුඟක් ලාභයට රුපියල් 100ට 150ට විතර කිලෝ දෙකක් වගේ ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන් මේ දවස්වල. ඉතින් එහෙම අපි මිලදී අරගෙන එන වෙලාවට ඔයගොල්ලෝ දන්න අපි ශීතකරණය නිකම්ම දෙහි තිබ්බොත් ටික දවසක් යද්දි දෙහි ටික ඇකිලිලා ඒ වගේම පොඩි වෙලා වේලිලා යනවා. ඉතින් එහෙම නොවෙන්න දෙහි ටික දවසක් මාසයක් එකමාරක් දෙකක් වුණත් කාලයක් තියාගන්නේ කොහොමද කියන රහස තමයි අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. ඔන්න ඉතින් මේකට අපිට උවමනා වෙනවා දෙහි අපිට අවශ්‍ය ප්‍රමාණයට දෙහි. මම මේ දෙහි ටික හොඳට හොදලා අරගෙන තියෙන්නේ. හොඳට හොදලා වතුර බේරෙන්න තියලා තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම අපේ දෙහි ටික ස්ටෝර් කරගන්න කන්ටේනර් එකක් පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඕගොල්ලන්ට ගෙදර තියෙන සාමාන්‍ය බෝල් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට උවමනා වෙනවා පේපර් ටිෂු. මේක වෙනුවට ඕගොල්ලන්ට පත්තර උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒකේ ඉන්ක් තියෙන නිසා පේපර් ටිෂු එකක් පාවිච්චි කරන එක ගොඩක්ම හොඳයි. දැන් අපි බලමු අපේ දෙහි ටික කොහොමද ටිකක් කාලයක් වැඩිපුර කල් තියාගන්න අපි ලෑස්ති කරගන්නේ කියලා. ඉතින් කන්ටේනර් එකක් තෝරගද්දී අපි ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. එයා ටයිට් කප් එකක්, එයා ටයිට් ලිඩ් එකක් තියෙන කන්ටේනර් එකක් පාවිච්චි කරනවා නම් හුඟක්ම හොඳයි. අපි මුලින්ම කන්ටේනර් එක හොඳට හොදලා වේලලා අරගෙන තියෙන්නේ. වතුර තියෙනවා නම් ඔයාලට පිහදාලා අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ටිෂු එකක් නමලා මේ විදිහට අපේ කන්ටේනර් එක යට වැඩිපුර තියෙන වතුර ගතිය උරා ගන්න මේ විදිහට අපි තියලා තියෙනවා. ඊට පස්සේ අපි තව එක ටිෂු එකක් අරගෙන හොඳට මේ දෙහි ටික පිහදාගමු. පිහදාගෙන මේ විදිහට අපිට අසුර ගන්න පුළුවන්. ඒ වගේම තවත් හොඳයි ඔයාට පුළුවන් නම් මේ ටිෂු එකකින්ම ඔයාගේ දෙහි එක දෙහි ගෙඩිය ගානේ ඔයාට කවර් කරගන්න පුළුවන් නම් තවත් ටිකක් වැඩිපුර කාලයක් ඔයාට තියාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කවර් කරලා ඔයාට තියාගන්නත් පුළුවන්. ඉතින් අපි මේ විදිහට ටිෂු එකකින් ඔත්තලා හරි ටිෂු එකක් යට හරි තියන්නේ අපේ දෙහි ගෙඩි ටික දවසක් මේ දෙහි ගෙඩි ටික ෆ්‍රිජ් එකේ තියද්දි ෆ්‍රිජ් එකේ තියෙන සීතලත් එක්ක ජල වාෂ්ප වගේ මේ දෙහි උඩ බැඳෙනවා. ඒ ජල වාෂ්පත් එක්ක අපේ දෙහි ටික නරක් වෙන්න බලන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි අපි මේ දෙහි ටික හොඳට හොදලා ඒ වගේම පිහදාලා මේ විදිහට ටිෂු එකකිනුත් කවර් කරලා තියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අසුරගත්ත අපේ දෙහි ටික අපි හොඳට පියනකින් වැහෙන විදිහට මේක හොඳට වහගෙන අපිට පුළුවන් මේක ශීතකරණයේ යට කොටසේ ගබඩා කරලා තියන්න. ඉතින් මේ විදිහට අසුරගත්තාම ඔයාට ටික දවසක් යනකම් සතියක් දෙකක් තුනක් මාසයක් විතර යනකම් ඔයාගේ දෙහි බීම හදන එක හරි ලුණු දෙහි දාන එක හරි ටිකක් පහු කරගන්න පුළුවන්. ඒ වෙනකම් ඔයාට දෙහි ෆ්‍රෙෂ් ගතියට ඔයා ගෙනාපු විදිහටම පාවිච්චි කරගන්න පුළුවන්.